සුබ දවසක් යාළුවනේ. ඉතින් ඔන්න තවත් අලුත්ම සුපිරි මනි සයිට් එක වීඩියෝ එකක තමයි ඔයාලත් එක්ක මම මේ විදිහට එකතු වෙන්නේ යාළුවනේ. ඉතින් අද දවසේ රිලීස් වුණු අලුත්ම තවත් USD earning site එක වීඩියෝ එක එක්ක මේ විදිහට මම ඔයාලත් එක්ක එකතු වෙන්නේ. ඉතින් අනිවාර්යෙන් මතක් කරනවා වීඩියෝ එක කිසිම තැනක ස්කිප් කරන්න එපා, සම්පූර්ණ වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා. මොකද ඔයාලට මේ වීඩියෝ එක අවසන් වෙලා ලයිව් විඩ්‍රෝ ප්‍රූෆ් එක බලා ගැනීමෙත් හැකියාවක් තියෙනවා. ඒක නිසා සම්පූර්ණ වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියන එක මුලින්ම මතක් කරනවා. ඉතින් හැමදාම තව වීඩියෝට යන්න කලින් මතක් කරන්න ඕනි. ඉතින් ඔයා තාමත් SL Punjab channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා එහා පැත්තේ මතන bell icon එක all දාලා තියාගන්න කියන මතක් කිරීමත් එක්ක අපි වීඩියෝ එකට ගිහින් කතා කරමු යාළුවනේ මේ සයිට් එක ගැන හැමදේම. හරි යාළුවනේ, ඉතින් හැමදාමත් ඔය ඔයාලා පහළ කමෙන්ට් කරන්නට යන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එක පින් කරලා මම මේ සයිට් එක ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් ඔයාලා ගොඩක් පහසුවෙන් පුළුවන් ඒ ලින්ක් එක ප්‍රෙස් කරලා මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්න. ඉතින් මේක තමයි යාළුවනේ මම අද ඔයාලට ගෙන ආපු සයිට් එක. ඉතින් අද දවසේ රිලීස් වුණු අලුත්ම සයිට් එක මේක. ඉතින් ඔයාලට මේ සයිට් එකේ ඊමේල් එකෙන් වගේම ෆෝන් නම්බර් එක හරහා රෙජිස්ටර් වීමේ හැකියාවක් තියෙනවා. ඉතින් හැමදාමත් වගේ මම ඔයාලට රෙකමන්ඩ් කරනවා අනිවාර්යයෙන්ම ඊමේල් එකක් භාවිතා කරලා මේකේ වැඩ පටන් ගන්න කියලා. ඉතින් ඔයා මේ ඊමේල් කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඊමේල් කියලා තැනක්. මෙන්න මෙතෙන්ට ඔයාගේ වැඩ කරන ඊමේල් ඇඩ්‍රස් එක ලබා දෙන්න ඕනි. ඊට පස්සේ ලොගින් පාස්වර්ඩ් කියලා තැනක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතෙන්ට යාළුවනේ ඔයා අනිවාර්යයෙන්ම හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එක ලබා දෙන්න. කැපිටල් ලකුණක්, සිම්පල් ලකුණක්, සිම්බල් එකක් සහිතව ඉලක්කම් 8කට වඩා වැඩි හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් මෙන්න මෙතෙන්ට ලබා දෙන්න ඕනි. ඊට පස්සේ සිකියුරිටි පාස්වර්ඩ් කියන තැනට ඔයාලට ලබා දීපු මේ ලොගින් පාස්වර්ඩ් එක ලබා දීමේ හැකියාවක් තියෙනවා. එහෙම නැතිනම් ඔයාලට පුළුවන් ඔයාලට කැමති වෙනත් පාස්වර්ඩ් එකක් මෙතෙන්ට ලබා දෙන්න. නමුත් මෙන්න මේ පාස්වර්ඩ් එක ඔයාලට අනිවාර්යෙන් අවශ්‍ය නම් මේක විඩ්‍රෝ කරලා ලබා ගන්න. ඒක නිසා මේ පාස්වර්ඩ් දෙකම ඔයා හොඳට මතක ඉන්න පාස්වර්ඩ් දෙකක් ලබා දෙන්න ඕනි. ඊට පස්සේ මේ ඉන්වයිට් කෝඩ් කියන තැනට යාළුවනේ මගේ ලින්ක් එකෙන් ආවොත් එහෙම ඔයාලට කෝඩ් එකක් ඇවිල්ලා ඇති. ඉතින් USD 5000ක වගේ ලොකු රෙජිස්ටර් බෝනස් එකක් ඔයාලට මේකෙන් ලැබෙනවා. ඉතින් අන්න ඒක භාවිතා කරලා තමයි අපිට මේකෙන් හොඳ ඉන්කම් එකකට යන්න පුළුවන්. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම ලැබෙන ඉන්විටේෂන් කෝඩ් එක ඔයා මෙතන ඒ විදිහටම තියලා ඔයාලට පුළුවන් මේ රෙජිස්ටර් කියන බටන් එක ප්‍රෙස් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාගේ ඇකවුන්ට් එක සාර්ථකව නිර්මාණය වෙනවා යාළුවනේ. ඉතින් මම මේ වෙනකොටත් මේ සයිට් එක පටන් ගත්ත ගමන් වැඩ ආරම්භ කරලා තියෙන නිසා මම මේ යට තියෙන ලොගින් කියන බටන් එක මෙන්න මේ විදිහට ටච් කරගන්නවා. ඉතින් ඊට පස්සේ යාළුවනේ මම ලබා දීපු ඊමේල් එකයි ලොගින් පාස්වර්ඩ් එකයි මෙන්න මෙතනට ලබා දීලා මේ ලොගින් කියන බටන් එක ප්‍රෙස් කරලා මම යන්නම් ඇකවුන්ට් එක ඩෑෂ්බෝඩ් එකට මේ විදිහට යාළුවනේ. ඉතින් යාළුවනේ ඔයා ඇකවුන්ට් එකට ලොග් වුණ ගමන් ඔයාට මේ වගේ ගිව් අවේ එකට සහභාගී වෙන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයාට මෙතන USD 0.1 ඉඳලා USD 10099ක් වෙනකල්, සමා වෙන්න, 1099ක් දක්වා ඔයාට මේකෙන්, වින් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාට තියෙන චූටිම චූටි වැඩක් ඔයාට මෙතන click to draw කියන බටන් එක බලා ගන්න පුළුවන්. මේක මේ විදිහට ටච් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාට මේක වීල් එක මේ විදිහට කැරගෙන බලා ගන්න පුළුවන් යාළුවනේ. ඉතින්, අපි බලමු. ඉතින් මට 0.1 ප්‍රමාණයක් තමයි ලැබුණේ. ඉතින්, ඔය විදිහට ඔයාට මේකෙන් USD 1099ක් දක්වා වින් කර ගන්න පුළුවන් ඔයාගේ වාසනාව අනුව. ඉතින් ඔයා අනිවාර්යයෙන් මේකට මුලින්ම සහභාගී වෙන්න. සහභාගී වෙලා ඔයාට USD 99ක් වගේ මුදලක් ලැබුණොත් ඔයාට කිසිම ඩිපොසිට් එකක් නැතුව, නැත්නම් USD 19ක් ලැබුණොත් ඔයාට කිසිම ඩිපොසිට් එකක් නැතුව මේකේ, ඉදිරියට වැඩ කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මේකේ පොඩි ඩිපොසිට් එකක් කරන්න තියෙන. ඉතින් මුලින්ම ඒක මතක් කරනවා. අන්තර්ජාලයෙන් සාර්ථක වෙන්න ඔයා කැමති නම් ඔයා අනිවාර්යයෙන්ම යාළුවනේ පොඩි රිස්ක් එකක් ගන්න ඕනේ. ඉතින් ගන්න පුළුවන් අයට තමයි මේ හරහා සාර්ථක වෙන්න පුළුවන්. ඉතින් මම ඒ හරහා සාර්ථක වුණ නිසා තමයි මම මේ වැඩ කරන සයිට් ඔයාලට ගේන්නේ කියන එකත් මතක් කරන්න ඕනි. ඉතින්, කොයි විදිහින් හරි ඔයාට ඔයාගේ වාසනාව අනුව ලැබෙන දේ ලබාගෙන මෙතනින් බැක් වෙන්න යාළුවනේ. බැක් වුණාට පස්සේ ඔයාට මේ විදිහට මේකේ ඩෑෂ්බෝඩ් එක බලා ගන්න පුළුවන්. ඉතින් සුපුරුදු පරිදි ෂොපින් වෙබ්සයිට් එක තියෙන ඉන්ටර්ෆේස් එක තමයි ඔයාට බලා ගන්න හැකියාවක් තියෙනවා. මම මේකයි කිව්වේ ඔයාට මේකේ ඔයාගේ වාසනාව අනුව ඔයාට මේක ඩිපොසිට් කරන්නත් වෙන්න පුළුවන්, නැති වෙන්නත් පුළුවන් කියන එක මුලින්ම මතක් කරේ. ඉතින්, මේ හැම දෙයකටත් වඩා මං සයිට් එකට ලැබෙන බෙනිෆිට්ස් මුලින්ම කතා කරන්න වැඩි කතා නැතුව ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ, හෝම් එකට මෙහා පැත්තේ තියෙන මෙන්න මේ බටන් එක උඩ පොඩි ටච් එකක් මේ විදිහට දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ යාළුවනේ. ඉතින් මෙතන සම්පූර්ණ විස්තර ඔයාට බලා ගන්න පුළුවන් මේකෙන් ලැබෙන ඉන්කම් එක. ඉතින් ඒ වගේම මෙන්න මෙහෙම පහළට මාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් VIP packages. ඉතින්, ඔයාට VIP 0 එකේ නම් මේක කිසිම ඉන්කම් එකක් ලබා ගන්න බෑ. නොමිලේ කිසි දෙයක් මේකෙන් ලැබෙන්නේ නැහැ කියන එකත් කියන්න ඕනේ. අර ලැබෙන, USD 500ක රෙජිස්ටර් බෝනස් එක ඇරෙන්න. ඉතින් VIP 1 එක කරන්ට් ලෙවල් එක විතර මේ වෙනකොට මට ඉනේබල් වෙලා තියෙනවා ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මිනිමම් USD 15ක් සයිට් එකට ඩිපොසිට් කරන්න ඕනේ යාළුවාට. 16.5ක පොලියක් ඔයාට දවස පතා මේ සයිට් එක ලබා ගන්න පුළුවන්. දින 180ක් පුරාවටම VIP 2 එක බලා ගන්න පුළුවන් යාළුවනේ. මේ විදිහට ඔයාට USD 100ක් වෙනවා. ඉතින් දවසට USD 17.2 ගානේ ඔයාට මේකෙන් විඩ්‍රෝ ලැබෙනවා කියලා සයිට් එකේ සඳහන් වෙනවා. ඉතින් VIP 3 එක ඔයාට බලා ගන්න පුළුවන් USD 600ක් වෙනවා. 18.1ක පොලියක් ඔයාට, මෙන්න මේ අලුත්ම සයිට් එක හරහා ලැබෙනවා. ඉතින් VIP 4 එකේ ඔයාට USD 1500 site එකට ඩිපොසිට් කරොත් මිනිමම් ඔයාට 19.8ක පොලියක් ලැබෙනවා කියලා සයිට් එකේ සඳහන් වෙනවා. ඉතින් මේ වගේ VIP packages ගොඩක් සයිට් එකේ බලා ගන්න පුළුවන්. මේකේ පහළට මාට පස්සේ මෙයාලගේ අවසන් VIP package එක VIP 10 එක බලා ගන්න පුළුවන්.. USD ලක්ෂයක් වත් සයිට් එකට ඩිපොසිට් කරොත් එහෙම ඔයාලට යාළුවනේ දවසට 35.1ක ලොකු පොලියක් ලැබෙනවා කියලා මේ සයිට් එකේ සඳහන් වෙනවා. ඉතින් නමුත් මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ යාළුවනේ මේ සයිට් එකේ VIP 1 2 කියන මෙන්න මේ පැකේජස් දෙක එහාට ඔයා යන්න එපා. ඉතින් ඔයාලට සේෆ්ම විදිහට මේකේ මුදල් උපයන්න පුළුවන් VIP packages දෙක විදිහට මං හඳුන්වනවා ඔයාලට මේක. ඉතින් ඔයාලා මෙන්න VIP 1 or 2 ඔයා ගාව තියෙන මුදල අනුව ඇක්ටිව් කරගෙන ඔයාලට පුළුවන් මේකෙන් හොඳ ඉන්කම් එකක් ලබා ගන්න. ඉතින් ඔයක තමයි ඔයාලට මේ සයිට් එකෙන් ලබා දෙන තියෙන බෙනිෆිට්ස් ටික. ඉතින් වීඩියෝ එක ස්කිප් කරන්න එපා, වීඩියෝ එක දිගටම රැඳිලා ඉන්න. මම මේකෙන් ඉන්කම් එක අරගෙන ලයිව් විඩ්‍රෝ කරන එකත් මං ඔයාලට මේ වීඩියෝ එකෙදිම අවසන් වෙනකොට බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා දැන් කැමති නම් මේක VIP package එකක් බයි කරන්න, මං ඔයාට කියන්නම් ඔයා කොහොමද මේක VIP package එකක් බයි කරන්න කියලා. ඉතින් අපි යන් හෝම් එකට යාළුවනේ. ඉතින් හෝම් එකට ආවට පස්සේ ඔයාට මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් රීචාර්ජ් කියලා බටන් එකක්. ඔයා මේක මේ විදිහට ටච් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි අරන් එන්නේ. ඉතින් ඔයා ඩිපොසිට් කරන්න අවශ්‍ය වෙන කොයින් වර්ග ටික මෙතනින් ලබා දීලා තියෙනවා. ඔයාට පුළුවන් USDT වලින්, ඒ වගේම TRX වලින් වගේ BNB වලින් මේක ඩිපොසිට් කරන්න. ඉතින් ඔයාට මිනිමම් මේකේ USDT 15ක් තමයි ඩිපොසිට් කරන්න පුළුවන්. ඉතින් ඔයා ගාව තියෙන කොයින් එකේ හැටියට ඒ අදාළ මුදල මේකේ ඩිපොසිට් කරන්න ඔයාලට පුළුවන්. ඉතින් ඔයාලා ළඟ තියෙන කොයින් එක මොකද්ද කියලා බලලා ඒකේ ඉස්සරහා තියෙන මේ ඊතලේ ඔයා මේ විදිහට ටච් කරන්න. එහෙම ටච් කරපුවාම ඔයා මෙන්න මේ වගේ තැනකට අරන් එනවා. ඉතින් මෙතන ඔයා ඩිපොසිට් කරන්න අවශ්‍ය වෙන QR code එක වගේ වොලට් ඇඩ්‍රස් එක මෙතන ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන අදාළ කොයින් එක තියෙන වොලට් එකෙන් මෙන්න මේ QR code එක ස්කෑන් කරලා හරි මේ වොලට් ඇඩ්‍රස් එක කොපි කරලා හරි මේ සයිට් එකට ඒ අදාළ ඩිපොසිට් එක කරන්න. ඉතින් ඔයා ඩිපොසිට් එක වොලට් එකෙන් කරලා ඉවරලා ඔයා නැවතත් එන්න සයිට් එකට, සයිට් එකට මෙතෙන්ට ඇවිල්ලා මේ රීචාර්ජ් කම්ප්ලීට් කියලා තියෙන මෙන්න මේ බටන් එක උඩ උඩ අනිවාර්යයෙන්ම ටච් එකක් දෙන්න ඕනි. ඉතින් මේක ටච් කරපු ගමන් ඔයා යොදවපු මුදල ඉන්ස්ටන්ට් විදිහට ඒ ඩිපොසිට් එක වගේ මේ සයිට් එකට ඔයාට ලැබෙනවා. ඔයාට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයා ඒක කරලා ඉවරලා ඔයා නැවතත් මේ ඊතලේ ප්‍රෙස් කරලා මේකෙන් බැක් වෙන්න. ඉතින් ඔයා බැක් වෙලා නැවතත් අර මං කලින් කියපු විදිහට මේ හෝම් එකට මෙහා පැත්තේ තියෙන මෙන්න මේ බටන් එක ටච් කරලා ඔයා මෙන්න මෙතෙන්ට එන්න ඕනේ. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ ඔයා යොදවපු මුදලට අදාළ VIP package එක ඔටෝමැටිකලි මෙන්න මේ විදිහට කරන්ට් ලෙවල් එක විදිහට ඉනේබල් වෙලා තියෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාට මේකේ මුදල් උපයන්න ගොඩක්ම චූටි දෙයක් කරන්න තියෙනවා. ඔයා මෙහෙම උඩට ආවට පස්සේ මෙතන ස්ටාර්ට් කියලා බටන් එකක් ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේක උඩ පොඩි ටච් එකක් දෙන්න ඕනි. ඉතින් ඊට පස්සේ මේ විදිහට ඔයාට මේකේ පොඩි ප්‍රොසෙස් එකක් යනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක ඉවර වෙනකල් තප්පර කීපයක් මේ සයිට් එකේ රැඳිලා ඉන්න ඕනි. අපේ ඉන්කම් එක අපිට එකතු වෙනවද බලන්න. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ ඉන්කම් එක මේකට ඇඩ් වුණා. ඉතින් මට කියනවා මේකේ බේසික් ඩිපොසිට් බේසික් වොලට් එකට ඇඩ් වෙලා තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට තප්පර කීපයක් භාවිතා කරලා ඔයා මුදල් යොදපු මොහොතේම ඔයාට මේකේ ඉන්කම් එක අර්න් කරගන්න පුළුවන් පළවෙනි ඉන්කම් එක. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේක මේ කතරේ ප්‍රෙස් කරලා මේක ක්ලෝස් කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ ප්‍රධාන වශයෙන් මේකේ ඔයාට VIP package එක ඇක්ටිව් කරලා මුදල් උපයා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක ඔයාට දවස් 180ක් වැලිඩ් වෙන පැකේජ් එකක්. ඉතින් ඔයා USD 15ක් මේකට ආයෝජනය කරාට ඔයාට යාළුවනේ දවස් 180ක් පුරාට මේ විදිහට මේකෙන් ඉන්කම් එක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මීට අමතරව ඔයාට මෙතන යට බලා ගන්න පුළුවන් ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් කියලා ඔප්ෂන් එකක්. ඔයා මේක උඩ පොඩි ටච් එකක් දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි අරන් එන්නේ යාළුවනේ. ඉතින් ඔයා මෙතන ඔයාට ඔයාගේ QR code එක ලබා දීලා තියෙනවා, රෙෆරල් QR code එක. ඉතින් ඒ වගේම රෙෆරල් ලින්ක් එක වගේම ඉන්විටේෂන් කෝඩ් එක මෙතනින් ලබා දීලා තියෙනවා. ඔයාට තියෙන්නේ යාළුවනේ මෙන්න මේ රෙෆරල් ලින්ක් එක රෙෆරල් කෝඩ් එක කොපි කරලා ඔයාලගේ තියෙන සෝෂල් මීඩියා වල ගෲප් වල පුළුවන් තරම් මේ ලින්ක්ස් ටික ෂෙයා කරන්න. ඉතින් එහෙම ෂෙයා කරාට පස්සේ යාළුවනේ ඔයාගේ ලින්ක් එක හරහා මේ සයිට් එකට කවුරු හරි කෙනෙක් ඇවිල්ලා රෙජිස්ටර් වෙලා එයා මේක VIP package එකක් බයි කරොත් එහෙම යාළුවනේ ඔයාට ලෙවල් 3ක් දක්වා රෙෆරල් බෝනස් එක මේ සයිට් එක හරහා ලබා දෙනවා. ඉතින් ඔයාට පුළුවන් මම මේ කරපු වීඩියෝ එකේ ලින්ක් එකත් එක්ක ඔයාගේ රෙෆරල් ලින්ක් එක ෂෙයා කරන්න. ඉතින් එතකොට ඔයාගේ යාළුවන්ටත් මේ සයිට් එක පිළිබඳ මේ හැමදේම දැනගෙන ඔයාගේ ලින්ක් එක හරහා මේ සයිට් එකට ඇවිල්ලා මේකේ වැඩ කටයුතු කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ යාළුවෙක් ඔයාගේ ලින්ක් එක හරහා ඇවිල්ලා මේකේ VIP package එකක් බයි කරොත් තමයි අර මං කලින් කියපු විදිහට ඔයාට මේකේ රෙෆරල් බෝනස් එක ලැබෙන්නේ. ඉතින් ඔයාලා රෙෆරල් එක විස්තර බලා ගන්න පුළුවන්. ඔයාට හෝම් එකට ඇවිල්ලා යාළුවනේ හෝම් එකට ඇවිල්ලා මෙන්න මෙතන තියෙන ටීම් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයාලගේ රෙෆරල් විස්තර බලා ගන්න පුළුවන්. මෙන්න මේ මෙතන තියෙන මෙන්න මේ ලෙවල් 1 කියන එකේ ඊතලේ ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ලෙවල් 1 2 3 කියලා. ඉතින් මේ හැම විස්තරයක්ම ඔයාලට මෙතනින් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ කිසිම රෙෆරල් කෙනෙක් මේ වෙනකොට නෑ. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට යාළුවනේ මේකේ මේ ලැබෙන අමතර බෝනස් එක ලබා ගන්න පුළුවන්. ඉතින් මතක් කරන්න ඕනි කිසිම විදියකින් මේ රෙෆරල් කිරීම අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි යාළුවනේ. සයිට් එකෙන් ඔයාලට ලබා දීලා තියෙන අමතර ඔප්ෂන් එකක් තමයි මම මේ විදිහට ඔයාලට මතක් කරේ කියන එකත් පැහැදිලිව කියන්න ඕනි. ඉතින් ඔන්න ඔය ක්‍රම දෙකට තමයි යාළුවනේ මේ අලුත්ම සයිට් එකේ ඔයාලට රෙෆරල් බෝනස් එක ලබා ගැනීමේ හැකියාව තියෙන වගේම ඉන්කම් එක ලබා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු එහෙනම් අපි මේ විදිහට උපයා ගන්න මුදල කොහොමද අපි අපේම වොලට් එකට ලබා ගන්නේ කියලා. අපි යන් හෝම් එකට යාළුවනේ මේ විදිහට. ඉතින් ඔයා හෝම් එකට ආවට පස්සේ ඔයාට මෙතන විඩ්‍රෝල් කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඔයා මේ විදිහට ටච් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි අරන් එන්නේ. ඉතින් ඔයාට බලා ගන්න ඔයාගේ විඩ්‍රෝවල් බැලන්ස් එක අර ටාස්ක් එකෙන් ලබාගත් ඉන්කම් එක තමයි මෙතන මට එකතු වෙලා තියෙන දෙකයි දශම අටයි හතරක ප්‍රමාණයක් USDT. ඉතින් ඔයාට BNB විදිහටත් මේක විඩ්‍රෝ කරගන්න පුළුවන්, BP20 විදිහටත්, ඒ වගේම TRC20 විදිහට විඩ්‍රෝ කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම මේක TRC20 විදිහට තමයි මේකේ විඩ්‍රෝ එක ලබා ගන්නට දැන් හදන්නේ. ඉතින් ඔයාලට තියෙන මෙතන ඔයාගේ රෙෆරල් ඉන්කම් එකත් ඔයාලට මෙතෙන්ටම එකතු වෙනවා යාළුවනේ. රෙෆර් කරලා තිබ්බොත් එහෙම මම කිසිම රෙෆර් කෙනෙක් මේ වුණා නැති නිසා තමයි මගේ මේ ටාස්ක් ඉන්කම් එක විතරක් මෙතෙන් එකතු වෙලා තියෙන්නේ. පැය 24 සැරයක් ඔයාලට ලැබෙන මෙතන ඕනෑම මුදලක් ඔයාගේ වොලට් එකට කිසිම ප්‍රශ්නයක් නැතුව විඩ්‍රෝ කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයා රෙෆර් කිරීමත් එකතු කරගෙන. ඉතින් ඔයාලට තියෙන මෙන්න මෙතන සඳහන් වෙන සම්පූර්ණ මුදල ඇතුළත් කරන්න. ඉතින් ඊට පස්සේ මෙතන ඔයා විඩ්‍රෝ කරන්න බලාපොරොත්තු වෙන වොලට් එකේ අදාළ ඇඩ්‍රස් එක මෙතෙන් ඇතුළත් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතෙන්ට ඔයාලට මතක ඇති මං ඇකවුන්ට් එක හදද්දි කිව්වා ඔයාලට හොඳට මතක ඉන්න සිකියුරිටි පාස්වර්ඩ් එක ලබා දෙන්න කියලා. අන්න ඒ පාස්වර්ඩ් එක ඔයා මෙන්න මෙතන ඇතුළත් කරලා ඔයාලට පුළුවන් මේ කන්ෆර්ම් කියන බටන් එක ප්‍රෙස් කරගන්න. සයිට් එකේ කියලා තියෙන විදිහට ඉන්ස්ටන්ට් විදිහට විඩ්‍රෝ එක සයිට් එකට ලැබෙනවා කියලා තමයි, වොලට් එකට ලැබෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මම මේ ඩීටේල්ස් ටික ඇතුළත් කරලා මේ කන්ෆර්ම් කියන බටන් එක මේ විදිහට ටච් කරගන්නවා යාළුවනේ. හරි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට යාළුවනේ මගේ බැලන්ස් එක බිංදුවට අඩු වෙලා මගේ විඩ්‍රෝ එක සෙන්ඩ් වෙලා තියෙනවා. ඉතින් අපි යමු මගේ Binance account එකට. මට මේ විඩ්‍රෝ එක ආවද බලන්න යාළුවනේ. හරි යාළුවනේ ඉතින් මම දැන් ඉන්නේ මගේ Binance account එකේ. ඉතින් මම යනවා මේ ඇසෙට් කියන ඔප්ෂන් එකට ගිහින් මගේ ස්පොට් වොලට් එකේ හිස්ටරි එකට තමයි මම මේ විදිහට යන්නේ. ඉතින් මෙහෙම මම හිස්ටරි එකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් USD දෙකයි දශම අටයි හතරක ප්‍රමාණයක් මට මගේ වොලට් එකට ලැබිලා තියෙනවා. ට්‍රාන්සැක්ෂන් ඩීටේල් එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් USD දෙකයි දශම අටයි හතරයි අටයි නවයක ප්‍රමාණයක්. කිසිම ෆී එකක් නැතුව දිනේ වේලාව සහිතව ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ට්‍රාන්සැක්ෂන් ඩීටේල් එක මේ විදිහට මගේ වොලට් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ගොඩක්ම සාර්ථකව යාළුවනේ මම මේ විදිහට මේකේ විඩ්‍රෝ එක ලබා ගත්තා. ඉතින් මේකෙන් මම මීට කලිනුත් මේක සයිට් එක ආපු ගමන්ම විඩ්‍රෝ එක ලබා ගත්තා. මම ඒකත් ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයාලට මෙන්න මේක බලා ගන්න පුළුවන්. මේකත් මම මේ සයිට් එකෙන් ලබා ගත්ත විඩ්‍රෝල් එකක්. ඔයාලට මේකේ ට්‍රාන්සැක්ෂන් ඩීටේල් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒත් දිනේ වේලාව සහිතව බලා ගන්න පුළුවන්. අද දවසේ ගත්ත දෙවන විඩ්‍රෝල් එක තමයි මම මේ විදිහට ලබා ගන්න තියෙන USD දෙකයි දශම තුනයි තුනක් මීට කලින් මම මේකෙන් ලබාගෙන තියෙනවා. ඉතින් USDT යාළුවනේ 6ක් මම මේ වෙනකොට මේ සයිට් එකෙන් විඩ්‍රෝ කරලා තියෙනවා. පළවෙනි දවසේ ඇතුළත සයිට් එකට USD 15ක් තමයි මං ආයෝජනය කරේ. ඉතින් දවස් 180ක් වැලිඩිටි වෙන මේ පැකේජ් එක සති දෙකක් වැඩ කරත් ඔයාට මේකෙන් සියයට පන්සීයක හොඳ ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන් සුපිරි සයිට් එකක්. ඉතින් විඩ්‍රෝල්ස් දෙකක් කරගත්ත සයිට් එකක් මම විදිහට ඔයාලට පෙන්නුවේ. ඉතින් මම හිතනවා ඔයාට මේ විඩ්‍රෝල් දෙක දැක්කහම ඔයාට මේ සයිට් එක ගැන කොච්චර විශ්වාසයක් ඇති වෙන්න ඕනද කියන එක මං හිතනවා. ඉතින් ඔයාලට චූටි රිස්ක් එකක් ගන්න පුළුවන් නම් විතරක් මේකේ වැඩ කරන්න. ඉතින් ඔයාගේ වාසනාව අනුව ඔයාට USD ලැබුණොත් එහෙම ඔයාට කිසිම ඩිපොසිට් එකක් අවශ්‍ය වෙන්නේ නෑ. එහෙම නැත්නම් ඔයාට පොඩි ඩිපොසිට් එකක් කරන්න වෙනවා. ඉතින් ඒකේ වගකීම ඔයාට ගන්න පුළුවන් නම් ඒ යොදන වගකීම ඔයා සතුයි කියන එක මතක් කරන ගමන් එහෙම වගකීමක් කරන් මේ විදිහට අන්තර්ජාලයෙන් සාර්ථක මුදල් උපයන්න කැමති නම් අනිවාර්යයෙන්ම ඔයා දැන්ම මේකේ වැඩ පටන් ගන්න කියන ඉල්ලීමත් එක්ක මම හිතනවා ඔයාට මේ සයිට් එක ගැන වගේම මේ සයිට් එක පිළිබඳ සියයට විශ්වාසය ඇති කියලා. ඉතින් ඒක නිසා මම වීඩියෝ එක මෙතන ඉවර කරන්නම්. ඉතින් තාමත් ඔයා SL Punch අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් දැන්ම පහළ තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ප්‍රෙස් කරලා එහා පැත්තේ මතර බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න කියන මතක් කිරීමත් එක්ක අදට ගිහින් එන්නම් යාළුවනේ. ඉක්මනට තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්..